සුබදසක් කියල පිළිගන්නවද මාස්ටල්ගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කරලා තින්නේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටියට වටින software එකක් ගැන. ඉතින් OBS Studio එක ගැන තමයි අද ගෙනලා තින්නේ. ඉතින් මේක download කරගන්නේ කොහොමද, මේක වැඩ කරගන්නේ කොහොමද කියලා මම අද කියලා දෙනවා. ඉතින් අනවශ්‍යම වටින්නේ YouTubers ලට සහ game recording කරන කට්ටියට. ඉතින් සාමාන්‍ය කට්ටියට මේක වටිනවා. ඉතින් YouTube එකට එන්න බලන් ඉන්න කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලන්ටත් මේක වටිනවා කියලා හිතනවා. මොකද මේකේ YouTube video ස්ටෑන්ඩඩ් එකට රෙකෝඩ් කරන්න පුළුවන් මේකේ පහසුකම තියෙනවා. ඉතින් ඒ වගේම ඔයගලන්ට ගේම් කැප්චර් කරන්න පුළුවන් පහසුකමක් තියෙනවා. ඒ වගේම ලයිව් ස්ට්‍රීම් කරන්න පුළුවන් මේකෙන්. ඉතින් මම මේ අද වීඩියෝ එකෙන් ඔයගලන්ට මේකේ බේසික් දේවල් තමයි කියලා දෙන්නේ. ඉතින් ඇඩ්වාන්ස් දේවල් කියලා දෙන්න ඕන නම් මම තව වීඩියෝ එකක් හදන්න වෙනවා. මොකද නැත්තම් වීඩියෝ එක දික් වෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා මේ වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. ඔයගලන්ට මේක ඩවුන්ලෝඩ් කරගෙන හැට පෙන්නන්නම්. ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න Chrome browser එක ඕපන් කරගන්න. Chrome browser එක ඕපන් කරගෙන OBS Studio කියලා සර්ච් එකක් දාගන්න. එහෙම සර්ච් එකක් දාගත්තට පස්සේ එන පළවෙනි සයිට් එකට යන්න. ඉතින් මේක ෆ්‍රී දෙන software එකක් හින්දා ඔයගලන්ට මේක ක්‍රැක් කරන්න ඕනේ නැහැ. ඉතින් ඒක ඔයගලන්ට ගොඩක් ලොකු ආසියක්. මේක නිකන් ඩවුන්ලෝඩ් කරන් ඉන්ස්ටෝල් කරගන්න විතරයි තියෙන්නේ. හරි. මෙතන ඔයගලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයගලන්ගේ කම්පියුටරේ 32 bit නම් 32 ඩවුන්ලෝඩ් කරගන්න, 64 නම් 64 ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙතන Windows, Apple සහ Linux කියන OS වලට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. හරි. මේක ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඊට පස්සේ මම ස්ක්‍රීන් එකට ගිහිල්ලා කියලා දෙන්න මේක වැඩ කරගන්නේ කොහොමද කියලා. හරි. ඉතින් මේ software එක download කරගෙන ඉවර නම් ඒක install කරගන්න. ඒක නම් මම කියලා දෙන්නේ නැහැ. මොකද ඒක ඕන කෙනෙක් දන්නවා. අනිත් එක තමයි මේකේ මම ගොඩක් දේවල් කියලා දෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් වීඩියෝ එක දික් වෙනවා. අනිත් එක මෙතන තියෙන හැම option එකක්ම කියලා දෙන්න ඕනේ නැහැ. මොකද ඔයගොල්ලෝ මේකේ ඉන්න ගමන් දැනගන්න මම YouTube කෙනෙක්ටයි එතකොට game record කරන කෙනෙක්ටයි ඕන වෙන දේවල් ටිකක් තමයි මෙතන කියන්නේ. එතකොට YouTube කෙනෙක් නම් ඒක ස්ක්‍රීන් රෙකෝඩර් එකනේ ඕන වෙන්නේ. එතකොට ගේම් කැප්චර් කරන කෙනෙක් තමයි ගේම් කැප්චර් කරන විදිය කියලා දෙනවා. ඉතින් එතනින් එහාට ස්ට්‍රීම් කරන හැටි මේක ස්ට්‍රීම් කරන්න පුළුවන්. ඒ කියන්නේ YouTube එක ලයිව් යන්න පුළුවන්. ඒ වගේ දේවල් මම කියලා දෙන්නේ නැහැ මේකෙන්. මොකද වීඩියෝ එක දික් වෙන හින්දා එහෙම කියලා දෙන්න ඕන නම් පහලින් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් ඒකට වීඩියෝ එකක් හදනවා. ඉතින් මම දැන් කියලා දෙන්නම් මේකේ වැඩ කරගන්න කොහොමද කියලා. මුලින්ම ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ කළු පාට ඉන්ටර්ෆේස් එක තමයි මෙතන පේන්න තියෙන්නේ. ඉතින් අපි මේක හදා ගන්න ඕනේ මේ අපිට ඕන විදියට. ඉතින් මෙතන මුලින්ම සීන් එක ඇඩ් කරගන්න තියෙනවා. ඉතින් මේ ප්ලස් අයිකන් එක උඩ ඔයගොල්ලෝ තමයි ඔයගොල්ලෝ දෙයක් ඇඩ් කරගන්න ඕන ඇඩ් කරගන්නේ. මේ මයිනස් එක උඩ ක්ලික් කරොත් එහෙම ඔයගොල්ලන්ට ඒක රිමූව් කරගන්න පුළුවන්. ඉතින් මම ප්ලස් අයිකන් එක උඩ බලලා සීන් එක ඇඩ් කරගන්නවා. ඉතින් මෙතනදී ඔයගලන්ට කැමති නම්බරක් දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී ඔයගලන්ට මේ සීන් හෙන ගොඩක් හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ 10ක් 15ක් වුණත් හදා ගන්න පුළුවන්. ඉතින් මේ ඔයගලන්ගේ ලේසියට තමයි මෙතන මේ සීන් එක කට් කරගන්න දීලා තියෙන්නේ. මොකද ඔයගලන්ට අවශ්‍ය වෙලාවට ඒක සිලෙක්ට් කරා ඒ දේ පාවිච්චි කරලා ගත්තා. එහෙම තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඔයා ගේම් කැප්චර් කරගන්න වෙනම එකක් හදලා තියෙනවා නම් ගේම් කියලා දෙන්න මෙතනට ගේම් කියලා දෙන්න. ඉතින් මම මෙතනට මුකුත් දෙන්නේ නැහැ. ඉතින් මම මේක නිකන් ඔයගලන්ට පෙන්නන්න ඕන හින්දා මේක ඕකේ කරගන්නවා. ඉතින් ඊට පස්සේ දැන් මේක යටතේ දැන් මේ තියෙන වෙන එකක් මෙන්න මේ තියෙන වෙන එකක්. ඉතින් දැන් මෙතනදී මම මේක යටතේ දැන් මේක යටතේ අපිට මේ sources add කරගන්න පුළුවන්. මේකට add කරගන්න ඕන sources. ඒ කියන්නේ sources කියන්නේ දැන් හිතන්නකෝ ඔයා audio input එකක් දෙනවා නම් මේකට. ඒ කියන්නේ ඔයා mic එකක් jack කරලා නම් මේ දේ කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ screen capture කරනවා කියලා හිතන්නකෝ. ඉතින් මෙතනදී ඕගොල්ලෝ මේකට කතා කරනවා නම් එතකොට mic එකක් connect කරලා තියෙන්නේ. ඉතින් මේ mic එක connect කරන්න මේ තියෙන audio input කියලා. ඉතින් ඒක add කරගන්න. ඉතින් මම ඒක add කරගන්නවා. ඊට පස්සේ මෙතනදී තෝරන්න එනවා ඔයා ඇඩ් කරගන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ දැන් ඔයා ඉන්පුට් කරන්නේ මයික් එකද නැත්නම් එහෙම නැත්නම් හිතන්නකෝ දැන් මගේ දැන් මෙතනදී ඔයා මම කලින් ගහගත්තේම මේ තියෙන්නේ. ඒ කියන්නේ මේ මම මෙතන මයික් එක මේ උඩින්ම තියෙන්නේ මගේ. දෙවෙනියට තියෙන්නේ මයික්‍රොෆෝන් කියලා. ඉතින් මෙතනදී මේ පෙන්වන්නේ මගේ හෑම් ෆ්‍රී එක. ඊට පස්සේ මේ තියෙන්නේ මේ ලැප් එකට මේක. ඉතින් මම මයික් එක සිලෙක්ට් කරනවා. මයික් එක සිලෙක්ට් කරලා ඕකේ කරනවා. අන්න ඒ වගේ ඔයගලන්ට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන තව තියෙනවා audio output. ඒ කියන්නේ මේක ඕන වෙන්නේ නම් දැන් ඩිස්ප්ලේ කැප්චර් එකක්
විතරක් කරන කෙනෙක්ට මෙතන මේ audio output කියන කෝණ වෙන්නේ නැහැ. හැබැයි ඔයා ගේම් එකක් play කරනවා නම් අනිවාර්යෙන් මේ කෝණ වෙනවා. මොකද ඔයාට ගේම් එකේ සද්ද රෙකෝඩ් වෙන්නත් ඕනේ. එතකොට මේක ඇඩ් කරගන්න. ඉතින් මම මේක ඇඩ් කරගන්න නැහැ. මම ඇඩ් කරගන්නවා ඊට පස්සේ මේ display capture කියන එක. ඉතින් display capture කියන කෝණ වෙනවනේ. ඉතින් ඒක ඇඩ් කරගන්නවා. හරි. දැන් මේක ඇඩ් කරාට පස්සේ මේක ඕකේ කරගන්නවා. මම ඕකේ කරාට පස්සේ මෙතනදී ඕගලන්ගේ දැන් මේ ඩිස්ප්ලේ එකේ සයිස් එකට මේක හැදිලා තියෙන්නේ. ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. ඔටෝම හැදෙනවා ඒක. ඊට පස්සේ තව දෙයක් කියන්න ඕනේ. මෙහෙම ඇඩ් කරගත්තට පස්සෙත් අර black screen එක තිබ්බොත් එහෙම ඒක හදාගන්න හැටි මම කියන්නම්. ඔයගොල්ලෝ යන්න මෙතන search bar එකට ගිහිල්ලා graphic කියලා graphic setting කියලා search එකක් දාගන්න. ඉතින් graphics කියලා ගහුවට පස්සේ ඒක එනවා. ඉතින් graphic setting කියලා search එකක් දාගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතනදී මම මේක කලින්ම ඇඩ් කරන් තියෙන්නේ. ඉතින් කලින්ම ඇඩ් කරන් තියෙන හින්දා ඔයගලන්ට මෙහෙම පෙන්නන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මෙතනින් ඇඩ් කරගන්න ඕනේ. මම ඇඩ් කරන හැටි කියන මෙතන මේ browse කියලා තියෙන්නේ. ඉතින් මේ browse කියන එක උඩ ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ මේක ඔයගොල්ලෝ මේ කොහෙටද ඉන්ස්ටෝල් කරේ කියලා ඒ ලොකේෂන් එක හොයලා දෙන්න ඕනේ. ඉතින් මේකේ ලොකේෂන් එක හොයාගන්නත් මම ලේසි විදියක් කියලා දෙන්න. ඉතින් ඊට ඔයගොල්ලෝ යන්න ඕනේ ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මේක අයිකන් එකට රයිට් ක්ලික් කරන්න. ඉතින් රයිට් ක්ලික් කරාට පස්සේ ඕපන් ෆයිල් ලොකේෂන් කියලා තියෙන්නේ. ඉතින් ඕපන් ෆයිල් ලොකේෂන් කියන එක ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පෙන්නනවා මේක තියෙන ලොකේෂන් එක. ඉතින් this PC එකේ local disk C කියන එකේ program file වල OBS Studio bin 64 කියන එක තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මෙතනින් ගිහිල්ලා ඒ කියන්නේ දැන් අර මෙතනින් ඔයගලන්ට ඉතින් මෙන්න මෙහෙම සිලෙක්ට් කරලා local disk C කියන එක program file වල එහෙම ඔයගලන්ට හොයාගෙන යන්න පුළුවන්. හරි. දැන් මම ඒක ඇඩ් කරන් තියෙන හින්දා බෑක් වෙනවා ඉතින්. ඉතින් හරි. ඊට පස්සේ තව ඔයගලන්ට මේක කියලා දෙන්න තියෙනවා. මෙතනදී ඔයගොල්ලෝ ගේම් කැප්චර් කර ගන්නවා නම් ගේම් එකක් කැප්චර් කර ගන්නවා නම් මෙන්න මේ ගේම් කැප්චර් කියන එක ක්ලික් කරන්න. ඉතින් ගේම් කැප්චර් කියන එක ක්ලික් කරාට පස්සේ මේක ඕකේ කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේ පොඩ්ඩකට හිතන්නකෝ හරි මම මේ පොඩ්ඩකට මේ ඩිස්ප්ලේ කැප්චර් කියන එක පොඩ්ඩක් අයින් කරගන්නවා. ඔයාට මොකක් හරි මෙතනදී වෙන්න ඕනේ නැත්නම් හිතන්නකෝ මේ ඔඩියෝ කියන එක ඔයාට ඔඩියෝ ඉන්පුට් එක වෙන්න ඕනේ නැහැ මේ වෙලාවේදී. ඉතින් මේක අයිබෝල් මාක් එක ක්ලික් කරාට පස්සේ ඒක කැපෙනවා. ඉතින් ඒක ගන්න ඕන නම් ආපහු අයිබෝල් මාක් එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ දැන් මම මේ ඩිස්ප්ලේ කැප්චර් කියන එක පොඩ්ඩක් අයින් කරේ ඔයගලන්ට මේක ගැන කියලා දෙන්න. ඉතින් මේ ගේම් කැප්චර් කියන එකේදී ඔයගලන්ට පේනවා ඇති මේ ඩිස්ප්ලේ එක දැන් පෙන්වන්නේ නැහැ අර කලින් පෙන්වු විදියට. ඉතින් මෙන්න මේ විදියට පෙන්වන්නේ නැහැ. ඒකේ හේතුව ඇවිල්ලා මෙතනදී මේ ගේම් කැප්චර් කියන එක වැඩ කරන්නේ ගේම් එක ඇතුළට ගියාට පස්සේ විතරයි. ඉතින් ඕගොල්ලෝ මේක ඔන් කරලා තියලා මෙහෙමම මේක මිනිමයිස් කරගෙන ගේම් එක ඕපන් කරාට පස්සේ ඒක රෙකෝඩ් වෙනවා. ඒකින්ද ඒක ගැන හිතන්න එපා. ඔයගොල්ලෝ මේක ඇඩ් කරගෙන මෙතනින් ස්ටාර්ට් රෙකෝඩින් දෙන්න. ඉතින් ස්ටාර්ට් රෙකෝඩින් දුන්නාට පස්සේ ඔයා ගේම් එක ඕපන් කරපු ගමන් ඒක ප්ලේ මේ රෙකෝඩ් වෙන්න ගන්නවා. හරි. ඊට පස්සේ දැන් මේ මොකක් හරි රෙකෝඩ් කරලා දැන් මෙතන මම ස්ටොප් කරගන්න. ඉතින් මොකක් හරි රෙකෝඩ් කරාට පස්සේ ඒක හොයාගන්න ඕනේ. ඉතින් ඒක හොයාගන්න මේ තියෙන්නේ show recording කියලා තියෙනවා. ඉතින් show recording කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මම දැන් අර රෙකෝඩ් කරගත්ත ඉතින් දුන්නාට පස්සේ මම ඒක ප්ලේ මේ රෙකෝඩ් වෙන්න ගන්නවා. ගේම් කැප්චර් එකක් ඇඩ් කරලා තිබ්බේ. ඉතින් ඔයගලන්ට මම ඩිස්ප්ලේ කැප්චර් එකක් ඇඩ් කරලා පෙන්නන්නම්කෝ. මේ ගේම් කැප්චර් කියන එක කපලා මම ඩිස්ප්ලේ කැප්චර් කියන එක දාගෙන ස්ටාර්ට් රෙකෝඩින් දෙනවා. ඊට පස්සේ මම ඒක ස්ටොප් කරගන්නවා. ස්ටොප් කරගෙන දැන් පෙන්නන්න මම ඔයගලන්ට ඒක රෙකෝඩ් වෙලා තියෙනවා කියලා. ස්ටාර්ට් රෙකෝඩින් දෙනවා. ඊට පස්සේ ඒක රෙකෝඩ් වෙනවා. හරි. මම හිතනවා ඔයගලන්ට මේකෙන් යම් කිසි අදහසක් ගන්න පුළුවන් ඇති කියලා මේක ගැන. ඉතින් මේ මම ගොඩාක් දුරට කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මම දන්න දේවල් ටික විතරයි කියලා දුන්නේ. තව සමහර දේවල් දන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මට කියලා දෙන්න අමාරු. මොකද වීඩියෝ එක දික් වෙනවා. තව දෙයක් මම ඕන ඔයගලන්ට කියලා දෙන්නම්. මෙතනදී මේ ඕගලන්ට මොකක් හරි ඒ කියන්නේ ඕගලන්ට මේ නොයිස් ඇහෙනවා වැඩි නම් මෙතන මේ ෆිල්ටර් කියන එක ක්ලික් කරගන්න. ඉතින් ෆිල්ටර් කියන එක ක්ලික් කරලා මම මේ දැන් ෆිල්ටර් එකක් දාගෙන තියෙන්නේ. ඉතින් මෙතනදී ඕගලන්ට කැමති ෆිල්ටර් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ නොයිස් ගේට් කියලා තියෙන්නේ.
මේ නොයිස් ගේට් කියලක දැම්මට පස්සේ ඕගලන්ට මේ ඕගලගේ මේ මයිකකින් ඔගලෝ කතා කරනවන ඒක ඕගලන්ගේ සෞන්්ඩක විතරක් කැප්ච කරගෙන නොයිස් අයින් කරනවා. ඉතින් එහෙම ෆිල්ට තුත්ති නොනගේ හරි හිතන මේ වීඩියෝ ඔගලන්ට ගොඩක් පටිනවා කියලා අනිවාර්ය වටිනවා කියලා හිතනවා. යාළුවන්ට බෂ්යා කරන Facebook page එක like එකක් දාලා එකතු වෙන්න. WhatsApp group එක තියෙනවා. ඒකට එකතු වුණොත් මේකේද නොතේරිච්ච මොනවා හරි දෙයක් තියෙනවනේ එතනින් අහන්න පුළුවන්. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.